අපේ දෙවෙනි සංචාරයට ඔකට හැමෝම පිළිගන්නවා. අපි අද පොඩ්ඩක් කොහොයි පැත්ත තමයි ගිහිල්ලා එන්න හිතාගෙන ඉන්නේ. අපි දැන් බොරලන්ද ටවුන් එක පාස් කරලා ටිකක් දුර ඇවිල්ලා ඉන්නේ. මේ තමයි අපිත් එක්ක යන සෙට් එක. අපි උඩට ගිහිල්ලා බලමු නියම ප්ලේසස් ටිකක් එහෙම තියෙනවා උඩ බලන්න. ඉස්සරහින් පේන රහංගල කන්ද කාට හරි කැම්පින් කරන්න එහෙම පුළුවන් නම් නියම තැනක් ඒක. බොරලන්ද ඉඳන් ඔහියට කිලෝමීටර් 9ක් වගේ තමයි තියෙන්නේ. තව පොඩක් ඉස්සරහට ගියාම මිනිස්සු ඉන්නේ ජනාවාස වෙලා තියෙන ටික නැතිලා යනවා. ඊට පස්සේ කැලේ ඇතුළෙන් තමයි යන්න තියෙන්නේ. තව ටිකක් ඉස්සරහට ගියාම සුපිරි view point එකක් තියෙනවා. ඒකට බණ්ඩාරල ඉදල්ගස් ඉන්න ඔය කට්ටිය නාරංගල කන්ද එහෙම දන්නවනේ නාරංගල කන්ද ඒතොර නමුණු කුල ඒ වගේ ගොඩක් තැන් බලා ගන්න පුළුවන්. අපි දැන් බොරලන්ද පහුවලා ටිකක් දුර ඇවිල්ලා ඉන්නේ ඔහි පාරේ. මෙතෙන්ට ආපුවම වටේන් පේනවා. අර මේ හරියෙන් තමයි පේන්නේ නමුණු කුල කන්ද. පේනවද දන්නේ නැහැ මේකට. මේ හරි නාරංගල. නමුණු කුල තියෙන්නේ ඇල්ලේ බණ්ඩාරවල ඇල්ල පොඩ්ඩක් පහුවලා යන්න ඕනේ. මේ හරි තමයි නාරංගල තියෙන්නේ. ඔකට පේනවද දන්නේ නැහැ. ඕක තියෙන්නේ බදුල්ලේ. හාලියල කිට්ටුව තමයි තියෙන්නේ. මේ පැත්තේ ওই නුවරඑළිය පැත්ත. එතකොට මේ පැත්තේ දියතලාව බණ්ඩාරවල හපුතලේ එහෙම ඉදල්ගස් ඉන්නම් පේන්නේ නැහැ. මෙතන පොඩ්ඩක් ඇතුළට වෙන්න තමයි තියෙන ඉදල්ගස් ඉන්නේ. අපි ඉස්සරහට යමු. දැන් මෙතන ඉස්සරහට මිනිස්සු නැහැ. කැලේ තමයි තියෙන්නේ. මාර ලස්සනයි හැබැයි. මේ ටික වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවට තමයි අයිති මට මතක හැටියට. කිට්ටු වල ඉන්නේ. තව කිලෝමීටරයක් වගේ තමයි යන්න තියෙන්නේ. ඔය කට්ටිය ඔහි ඇවිල්ලා හරි එන්න හරි බලාපොරොත්තු වෙනවා නම් මේ මෙතන තියෙනවා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ කඳුරු භූමිය කියලා. එතන මාර ලස්සන ප්ලේස් එකක්. ඔය කට්ටියට ඕන නම් මේ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවට කෝල් එකක් දීලා ඒකේ හොට්ලයින් එකක් තියෙනවා. මේක යටින් දාන්න. මේ කෝඩ් එකේ නම්බර් එකක් තියෙනවා. මේකට කතා කරලා බුක් කරන්න ඕනේ. මෙතනින් තමයි ඇතුළට යන්න තියෙන්නේ. මේ අද වහලා තියෙන්නේ. කවුරුත් නැතුව ඇති අද නා. ඔය කට්ටිය ඕන නම් මෙතන බුක් කරලා එන්න පුළුවන්. දවස් දෙක තුනකට කලින් හරි කෝල් කරලා බුක් කරගන්න ඕනේ. ඇතුළ මාර ලස්සනයි. පොඩි දියපාරකුත් එක්ක හොඳ කැම්පින් ප්ලේස් එකක්. ඒක වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් තමයි කරන්නේ. තව මෙතන ඉඳන් ඔහියට කිලෝමීටරයක් වගේ තමයි තියෙන්නේ.
අපි ඉස්සරහට යමු. දැන් අපි ඔහියට ඇවිල්ලා ඉන්නේ. හේබොන්න වගේ කඩ දෙකක් තුනක් දැන් තියෙනවා. ඔය කට්ටිය ඔහොයි එනවා නම් මොනවා හරි අරන් යනවා නම් තමයි හොඳ. දැන් අපි ඔහොයි එන්නේ. දැන් කට්ටිය ඉස්සරහින් ඔහොයි ස්ටේෂන් එකේ බලා ගන්න පුළුවන්. අපි දැන් ඔහේ පාස් කරලා ටිකක් දුර ඇවිල්ලා ඉන්නේ. මෙතනින් පාරවල් දෙකක් වෙන් වෙනවා. කිලෝමීටර් 3ක් විතර ආව ඔහේ පාස් කරලා. මෙතන උඩ පාරේ තමයි යන්නේ හෝටන් තැන්නට යන්නේ. මෙතන පහළ පාර තියෙන්නේ උඩවැරිය වත්තට යන්නේ. උඩවැරිය වත්ත කිව්වට නම් දන්නේ නැහැ කට්ටිය. යකාගේ පඩිපෙළ. ඒ යකාගේ පඩිපෙළට යන්න පුළුවන් මේ පාරෙන් ගියොත් එහෙම. මෙතනින්. මේ තියෙන පාර විස්තරේ කිලෝමීටර් 22ක් තියෙනවා. කළු පහනට යනකම් යන්න පුළුවන්. පාර නම් කැඩලා තියෙන්නේ හොඳටම. ලංකාවේ තියෙන අමාරුම පාරවල් වලින් එකක්. අපි උඩට යන් උඩින් තියෙන පොට් එකක් තව යකාගේ පඩිවලට යන්න. අපි එතනට ගිහිල්ලා බලමුකෝ. ටික දුෂ්කරයි. ඒ කියන්නේ මේ වාහන ඩ්‍රයිවර් අනුව තමයි තීරණය වෙන්නේ පාරේ යන්න පුළුවන්ද කියලා. කොළඹ පැත්තට ගෙන හුඟක් ඩ්‍රයිවර්ස්ලා සමහර අයට අමාරු වෙනවා පාර. ලේලන් කට්ටිය හුඟක් වෙනවා නම් බස් වලට යන්න ටිකක් අමාරුයි. මේ ඒ වුණාට මේ හොඳ මේ සුන්දර ස්ථානයක්. පුළුවන් කට්ටිය ඔක්කොම එන්න නරමන්න.
මෙතනින් තමයි ඩෙවිල් ස්ටෑගේස් යන්නේ. අපි පොඩ්ඩක් පහළට යමු. මොකද හිතෙන්නේ දැන්? ඉල්ලුනේම ගෑවද? මේ වාල් කො දැන් අපි ඔහි පහු කළා ටිකක් දුර ඇවිල්ලා මේ දැන් ඩෙවිල් සිස්ටර්කේස් එකේ යකාගේ පඩිපෙළ යන තැනට අපි පොඩ්ඩක් ඇවිල්ලා තියෙන ඉතින් පහළට. මෙතන ඉස්සරහට ගියාම මේ view එක ටිකක් හොඳට පේනවා. අපි ඉස්සරහට ගිහින් බලමු. දැන් ඩෙවිල් සිස්ටර්කේස් වල ටිකක් ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ පහලින් පේනව නේද මේ කට්ටිය යනවා දැන්. බයික් වල යනවා තව කට්ටියක් අතන පහලින් යනවා. අර හරිය තමයි වංගෙඩි ගල තියෙන්නේ. මේ මෙතන තියෙන කන්දට එහා පැත්තේ. හෝටන් යන පාරේ උඩට යන ගමන් ඉන්නේ. අද මීටු මේ නිසා මේ එන මේ view එක අපිට හොඳට පැහැදිලිව පේනවා. අපි යන් උඩට. අපි දැන් ඔහි පහු කරලා හෝටන් කිට්ටු වෙන්න ඇවිල්ලා තින්නේ. හෝටන් එන්ට්‍රන්ස් එක තව පොඩි කිලෝමීටරකින් විතර තියෙන්නේ. අද මීටුවත් නැහැ. හොඳට පායලා තියෙන දවසක්. අපි බලමු හොඳට වීඩියෝ එකක් පේන්නේ උඩට ගියාම. අපි දැන් හොටන් එන්ට්‍රන්ස් එක ගාවට ඇවිල්ලා තින්නේ. දැන් වෙලාව 5 මාට විතර. 4න් පස්සේ මේක වහනවා එන්ට්‍රන්ස් එක. ඒකින්ද අද අපිට යන්න වෙන්නේ ඇතුළට. අපි වෙන වීඩියෝ එකකින් මේක ඇතුළට ගිහිල්ලා තොටුපොළ කන්ද තොටුපොළ කන්ද බලන්න යන වීඩියෝ එකක් ඉස්සරහට දාන්න. අද නම් පරක් වෙලා තියෙන හින්දා ඇතුළට යන්න වෙන්නේ